මනුස්සයන්ගේ මේ පොලිමේ ඉන්න මනුස්සයන්ගේ හිත හැදුවා. මේ මහත්තයා ඇවිල්ලා සෑහෙන්න මේ මිනිස්සුන්ගේ මං අනන්ත දැක්කා. මේ අපි පෝලිං වල දුක් විඳගෙන ඉන්නකොට ඇවිල්ලා බණ කියලා මනුස්සයන්ගේ හිත සනසලා හරිද සෑහෙන සේවාවක් මෙතුමා කරේ. හරිද? ඕක බලන් ඉන්න බැරි පිරිසක් නේ මේ මෙතුමාට දැන් ට්‍රාන්ස්ෆර් එකක් දෙන්න ඒක හරි නෑනේ. මේ මේ මනුස්සයා මේ මේ මහත්තයා හරියට නීතියත් කරගෙන මනුස්සයන්ගේ හිතත් හදලා මේ රාජකාරිය හරියට කරානේ. නේ? එතකොට ඇයි එහෙම කරන්නේ? මේ රටේ සාධාරණයක් තියෙනවා ඈ? මේක ජනාධිපතිතුමා නෙවෙයි ඊටත් කවුරුත් දැනග පොලිස්පතිතුමා දැනගන්න දක්වා මේක යවන්න ඕන. මොකද මේ වගේ ශ්‍රේෂ්ඨ පොලිස් නිලධාරීන් ඉන්නවා නම් ඇත්තටම පොලිසියට ලොකු ආඩම්බරයක්. පොලිස්පතිතුමා මේ ගැන හිතලා සතුටු වෙන්න ඕන. මොකද මේ වගේ පොලිසිය ගැන අපිට විවිධ නරක ආරංචිනේ එන්නේ. පොලිසිය ගැන නරක. පොලිසියට ලොකු පොලිසිය ඇත්තට පොලිසියට සෑහෙන ගෞරවයක්. හරිද? මෙතුමා රාජකාරිය මෙතුමා රාජකාරියත් කරලා මිනිස්සුන්ගේ හිතත් හැදුවා. මනුස්සයන්ට මං දැන් ඔය මේක දැකලා තමයි මං මෙතෙන්ට ආවේ. මං ඉන්න දැන් ඉස්සරහා පොලිමේ හිටියේ. මං අපි ඉස්සරහා හිටියේ. ඔන්න පොඩ්ඩක් ඉක්මනට එන්න. මම ඒ අයට කියලා දුන්නේ ඔයා එන්නකෝ ඉස්සරහට. සතර සතිපට්ඨානය පටිච්ච සමුප්පාදය පොඩි දරුවෙකුට වගේ අංග 12 පැහැදිලි කරලා දුන්නා. ඔව්. ආර්ය අෂ්ටාංග මාර්ගයේ සීල සමාධි වශයෙන් පැහැදිලි කරලා දුන්නා. මම මේ පොලිසියට පදක් පළඳපු රන් පදක්කම පොලිසියේ ගෞරවය මිනිස්සුන්ගේ ආකල්ප නැති කළා. මිනිස්සු පොලිසිය කියන්නේ මේකද කියලා ඒ මිනිස්සුන්ගේ තියෙන ආකල්ප වැරදි ආකල්ප අයින් කරගත්තා. ඇත්තටම ඒ මිනිස්සු මට පින් දුන්නා. පින් දුන්නා. නමුත් ඒකේ මට ප්‍රතිවිපාක වශයෙන් මාව අර දුෂ්කර පළාතකට දැන් මේ යවලා තියෙනවා මේ පොලිමේ. මම සතුටින් යන්නේ. මාව එහෙම කරපු මහත්තයාටත් මං මෛත්‍රී වඩනවා. මොකද මම ඒ මහත්තයා නිසා මගේ රාග ද්වේෂ මෝහ මම වැඩි කරගන්නේ නෑ. මම ඒ නිසා අනාථ වෙන්නේ නෑ. මං ඒ මහත්තයා නිදුක් වේවා නිරෝගී වේවා එතුමාට ප්‍රඥා පහළ වේවා මාව මේ මාරු කරන්න සැලසපු. ගරු පොලිස්පතිතුමනි කවදාවත් මම විහිළුවකටවත් බොරුවක් කියන්නේ නෑ. ප්‍රාණඝාතයක් කරන්නේ නෑ. අහලා බලන්න මගේ OIC මහත්තයාගේ කිසිම අවස්ථාවක හොරකම් කරන්නේ නෑ. කාමයේ වරදවා හැසිරෙන්නේ නෑ. කිසි විටක බොරුවක් කියන්නේ නෑ අපේ පළවෙනි රටවත්. මට ඇත්තටම දුකක් නෙමෙයි තියෙන්නේ, මට කනගාටුවක් තියෙන්නේ. කිසි විදියක මත්පැන් මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්නේ නෑ. ශ්‍රී ලංකා පොලිසිය බබලවන ආධුනික නිලධාරියා පුහුණු කරන්නේ සිත කය වචනය සංවරව රටට දායක කරන්නේ ඇත්ත වශයෙන්ම මිනිකැටයා. මට මේවා කරනවා. මම මේ මිනිස්සුන්ට දුන්නේ ඒ දේ. මිනිස්සු මට පින් දුන්නා, මිනිස්සු මට වැන්දා. පොලිසිය මේ වගේ අය ඉන්නවා. කොච්චර ලස්සනද, කොච්චර ගෞරවනීය පොලිසියක්ද අපි මේ වැරදියට තේරුම් අරගත්ත කියලා මිනිස්සු මට ආශිර්වාද කළා. ගරු පොලිස්පතිතුමනි ඇත්තටම මං හරි දුක් වෙනවා. හැබැයි කනගාටු වෙනවා. මා ගැන නෙමෙයි, ඔවුන් ගැන. ඇත්තටම අපිත් පොලිස්පතිතුමාට කියන්නේ මේ වගේ මේ ට්‍රාන්ස්ෆර් කරන එක නෙමෙයි හපංකම, මේ වගේ අපේ උතුම් නිලධාරිවරු ආරක්ෂා කරගන්න ඕන. පොලිසියට අවශ්‍ය මේ වගේ ධර්මානුකූල පොලිස් නිලධාරිවරු ජනාධිපතිතුමාටත් මේ ශබ්දය මේ හඬ ඇහෙන්න ඕන. ඇහිලා මෙතුමාට තව පුළුවන් නම් තරුවක් ලබා දෙන්න. මෙතුමාට මේ එක පළවෙනි තරුව වෙනකොට තව තරුවක් ලබා දීලා වගකීම් පවරන්න. ධර්මානුකූල පැත්තක් හදලා දෙන්න මෙතුමාට. එතකොට තමයි මෙතුමාලා වගේ අය මේ පොලිසිය බබලවන්නේ. ඒ නිසා මෙයා ට්‍රාන්ස්ෆර් කරන එක නෙවෙයි හපංකම, මෙයා ආරක්ෂා කරගන්න. මේ වගේ උත්තම පුරුෂයෝ අපිට අවශ්‍යයි. අඩුපාඩු තියෙන යුගයක. ඒ නිසා මේ වගේ ආරක්ෂා කරන හැටියට මහා සංඝ රත්නය වෙනුවෙන් අපි මෙතුමා වෙනුවෙන් ඉල්ලා සිටිනවා. මේ අය වගේ ආරක්ෂා කරන්න පුළුවන් නම් තව තරුවක් හදලා දෙන්න තව ටික කාලෙක.